කොහොමද යාළුවනේ හැමෝම හොඳින් ඉන්නවද? ඔන්න ඉතින් අද කුවේත් එකේ දූවිල්ලක් ඇවිල්ලා තින්නේ. බලන්න හැමතැනම කහ පාටයි. මේ ඇඳිරි නීතිය දාලා තියලා දැන් උදේ අයින් කරලා තින්නේ. වාහන හැම යනවා අඩුයි. මේ පාරේ නැත්තම් ගොඩාරියක් වාහන හැම යනවනේ. පේනවද දන්නේ නැහැ. මේ දාන එක. ඔයාලා දාන්න එනවද? බොරු නෑ මේ තින්නේ මම අදන අලුත් ගෙදර. ඔයාලට කොයි පැත්තේ කාමරයක්ද ඕනේ? ඔව්වම කට්ටිය වැඩ කරන්න දාලා තින්නේ. ඔයාලට පේනවද? මෙතන කට්ටිය වැඩ කරනවා. ඉන්නේ දෙන්නෙක් ඉන්නවා. ඔයාලට කැමති කොයි පැත්තේ කාමරේද කියලා කමෙන්ට් ටිකක් දාන්න. මම ඔයාලට කාමරයක් දෙනවා. එන්න අපේ ගෙදර එන්න. කොහොමද? තාම ටික කාලයක් වෙන්නේ මාස දෙකක් විතර නෑ මම හිතන්නේ ගේ හදන්න පටන් අරගෙන. දැන් ලොකුවට ගේ හදලා. අපි ලංකාවේ නම් ඉතින් අපිට කොහොමද මෙහෙම ගයක් හදන්න තියෙන්නේ? අපේ ඉඩමක් සාමාන්‍යයෙන් ඉඩමක් මෙයාලගේ එක සාලයක්. ඉතින් බලන්නකෝ. හිතාගන්නවත් බෑ ලොකු ගෙවල්. මේ මම ඉන්න ගෙදරට අල්ලපු ගෙදර පොඩි ළමයි. පීඩන්න දාලා තින්නේ මේ කියෝ වතුර පීඩන්න දාලා පඩවැරි. මේක දාලා පීඩනවා. දෙන්නක් කන්තියේදී මේ බලන්නකෝ මම පාටයි අද මම උඩඟ ගොඩාරියයි මාවයි ෆෝන් එකයි දෙකම ගහගෙන යයි දන්න. මේ තියන්නේ මගේ කාර් පාර්කින්. ඔයාලට කැමතිද කාර් එකක යන්න මාත් එක්ක එහෙනම් එන්න. මේ තියන්නේ කාර්. තව තියෙනවා ඉස්සරහා. ඉතින් මං ජනේලෙකින් මේ ඔළුව දාලා තින්නේ. මට එළියට යන්න බෑ. එළියට ගියොත් වැඩම් උසල ගහයි මාව පොළවේ. මෙන්න මේ එතන තමයි ඔය තියෙන සෙරප්පු දෙක. එතන තමයි අපේ ගේ පල්ලෙහා දොර. ඉතින් ඔය දිගටම ගිහින් තමයි ඕන්න අතන තියෙන ඩස්බින් එකට තමයි මම දාන්නේ. සෙල්ලම් කරන තැනක්. ඔය මේ සෙල්ලම් කරන්නේ වයින් කරලා තමයි මෙතන ගියක් ගහලා තියෙන්නේ. දැන් මෙතනත් ගයක් හදාවේ. සෝ දිගටම ගෙවල් හදනවා. දැන් මේ පැත්තේ කොහොමයි ගෙවල් හදලා තියෙන්නේ. අර එහා තමයි ලොකු පාර තියෙන්නේ ප්‍රධාන පාර. මේ තියෙන්නේ බීච් සයිඩ් එක. මේ පැත්තෙන් හොඳටම දුවිලා හුලගස්සලයි. කොයිට එකේ අනිත් පැතිවලට නම් කොහොමද දන්නේ? ඉතින් මේ වගේ නැති. බීච් සයිඩ් එක මෙච්චර නම් ඇති. මේක හුළඟටත් යනවා. කවුරුත් නාන්නෙත් නෑ. පට්ට රස්නේ. ඉතින් යාළුවනේ ඔයිට වැඩිය දෙයක් නම් පෙන්වන්න බෑ. මොකද මං ඉන්නේ ජනේලෙකින් ඔළුව දාගෙනනේ. මේ මගේ කාමරයක් මෙතන තියෙනවා. මට කාමරයක් බඩු දාලා තියන්න. ඉතින් මම උඩට කාමරේට ආවා. මෙතන තමයි පල්ලෙහා තියෙන දොර මං යතුරු. ඔරගෙන ආවේ. ඔන්න කාර් එකක් ගියා. ඔන්න තව කාර් එකක් එනවා. ඔයාලා කාර් දැකලා නැන්නේ? මේ තින්නේ කුවේට් එකේ කාර්. අන්න දැන් මෙතනින් බයිසිකලයක් එනවා. පොඩි ළමෙක් වගේ. ඉතින් අන්නේ ජිප් එක. නේ. දන්නෙත් නෑ මේ තියෙන මොනවද කියලා. ලොරියකුත් තියෙනවා එතන. අම්මා හරි අමාරුයි අප්පා මෙන්න. අනේ ඉතින් මම යනවා. එහෙනම් පොඩු සරණයි හැමෝටම පරිස්සමෙන් ඉන්න. කුවේත් එකේ දූවිලි තමයි ඔය. අම්මාට අලුතින් වීඩියෝ එකක් කරගෙන එන්නම්කෝ. බායි. එන්න අපේ ගෙදර එන්න. මේ කාමරයක් ඕනේ නම් අපේ ගෙදර එන්න. කුවේත් එක දෙන්න. පොඩු සරණයි හැමෝටම. පරිස්සමෙන් ඉන්න.